හොඳයි. අද දවසේ අපි නිෂ්පාදන පිරිවැයත් සාකච්ඡා කරන්නේ ගිලුණු පිරිවැය, නිදන්ගත පිරිවැය, යටකල පිරිවැය. පොතේ පිරිවැය පාඩම කොටස් දෙකකට බෙදෙනවා. එකක් පිරිවැය කොටස, අනිත් එක වෙළඳපළ ව්‍යුහ. වෙළඳපළ ව්‍යුහ කියන්නේ පිරිවැය කොටස අදින් ඉවරයි. අදින් ඉවරයි. හෙට උදේ අපි අලුත් කොටසයි පටන් ගන්න. ඒ කොටස නම් එච්චර අමාරු නෑ පුතේ. හරිද? පිරිවැය කොටස අදින් ඉවරයි. පිරිවැය කොටස අදින් ඉවරයි. හෙට උදේ සිකුරාදා උදේ අපි දෙවෙනි කොටස පටන් ගන්න. මොකද දෙවෙනි කොටස වෙළඳපළ ව්‍යුහ. ඒක නම් එච්චර අමාරු නෑ. මේ කොටස් ටික තමයි. හරිද? රයිට්. එනවන අමාරු පාඩමේ භාගයක් ඉවරයි. හෙට උදේ අපි වෙළඳපළ ව්‍යුහ පටන් ගන්නවා. ඉස්සරහට උදේ පාඩම් ටික ඉක්මනට කරනවා. මේ වගේ කරලා කරවන්නක් ගාලා. හරිද? හොඳයි. ලේන මාතෘකාව දවසේ ගිලුණු පිරිවැය, නිදන්ගත පිරිවැය, යටකල පිරිවැය, sun cost. හොඳයි. අපි දැන් පිරිවැය සෑහෙන් ඉගෙන ගත්තනේ. මොනවද ඉගෙන ගත්ත පිරිවැය කැලි මතක් කරමු. මොනවද ඉගෙන ගත්ත පිරිවැය කැලි මතක් කරමු. මම ලියන එක මතක් වෙන්නත් එක්ක. මොනවද ඉගෙන ගත්තේ? TFC, TVC, TC, MC අන්න ඉගෙන ගත්තා. මොනවද ඊට පස්සේ ඉගෙන ගත්තේ? AFC, AVC, AC නැත්නම් ATC. ඊට පස්සේ ඉගෙන ගත්තා මොකද්ද? ඊට පස්සේ ඉගෙන ගත්තා ඍජු පිරිවැය, වක්‍ර පිරිවැය, ආර්ථික පිරිවැය, ගිණුම් කරන පිරිවැය. අපි අද දවසේ අවසාන වශයෙන් ඉගෙන ගන්නවා පුතේ මොකක්ද? ගිලුණු පිරිවැය. ගිලුණු පිරිවැය. ඔන්න ඔය ටික තමයි පුතේ පිරිවැය පාඩමේ අපට ඉගෙන ගන්නට තියෙන්නේ. මුළු ස්ථාවර පිරිවැය, මුළු විචල්්‍ය පිරිවැය, මුළු පිරිවැය, ආන්තික පිරිවැය. සාමාන්‍ය ස්ථාවර පිරිවැය, සාමාන්‍ය විචල්්‍ය පිරිවැය, සාමාන්‍ය මුළු පිරිවැය. ඍජු පිරිවැය, වක්‍ර පිරිවැය, ආර්ථික පිරිවැය, ගිණුම් කරන පිරිවැය. හරිද? ඊළඟට ගිලුණු පිරිවැය. එහෙනම් අද දවසේ පුතේ අපි සාකච්ඡා කරන්නේ මොකක් ගැනද? ගිලුණු පිරිවැය ගැන. අද දවසේ අපි සාකච්ඡා කරන්නේ මොන පිරිවැය ගැනද පුතේ? ගිලුණු පිරිවැය ගැන. අදින් මේ කොටස අවසන්. අදින් මේ කොටස අවසන් වෙනවා. හරිද? right. පුතේ මාතෘකාව ලියුව විතරයි. ගිලුණු පිරිවැයක් කියන්නේ මේක. ගිලුණු පිරිවැයක් කියන්නේ මේක. මොකක්ද ගිලුණු පිරිවැයක් කියන්නේ පුතේ? අතීතයේ දරන ලද පිරිවැයක්. හරි. නැහැ පාඩම ඉවර දාන්න එතකොට. පාඩම ඉවර නෑ පුතේ, කොටසක් ඉවරයි. half භාගයක් ඉවරයි පුතේ. right. මෙන්න මේ ගිලුණු පිරිවැය. ගිලෙනවා කියන්නේ මොකක්ද? නැවුනේ ගිලෙන්නේ නේ. බලන්න. නැව් ගිලුණාම මොකෝ වෙන්නේ? ආපහු ගන්නේ. දැන් මතක තියාගන්න නැවක් ගිලුණාට පස්සේ එනවා ගොඩ ගන්න උත්සාහ කරන්නේ. ඇයි? ඒක ගොඩ ගන්නවට වඩා ලාභයි අලුතින් නැවක් හදන්න. තව නිදන්ගත කරනවා. වචනේ අර්ථයක් තියෙනවා. යට කරනවා. නේ? ඔය වැවුමත් අධ්‍යයනයේ නිකන් යට කරලා දාන වටිනා බිම් දීපල. යට කරනවා. මෙන්න මේක අපිට කියන්නේ. ගිලුණු පිරිවැයක් කියන්නේ මේකයි.
අතීතයේ දරන ලද පිරිවැයක් වර්තමානයේ ආපසු ලබාගත නොහැකි නම් එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. ඔන්න නිර්වචන ලියන මෙන්න. අතීතයේ දරන ලද පිරිවැයක් වර්තමානයේ ආපසු ලබාගත නොහැකි නම් එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එනවා නිර්වචනය කෙලින්ම ලියලා දාන්න ඕනේ. මොකක්ද මේ නිර්වචනය ගිලුණු පිරිවැය කියන්නේ මොකක්ද? අතීතයේ දරන ලද පිරිවැයක් වියදමක් වර්තමානයේ ආපසු ලබා ගන්නට බැරි නම් අතීතයේ දරන ලද පිරිවැයක් වර්තමානයේ ආපසු ලබා ගන්න බැරි නම් එවැනි පිරිවැය වලට කියනවා පුතේ නමක් මොකද කියන්නේ? ගිලුණු පිරිවැය. ගිලුණු පිරිවැය. අපි නෝට් එක ලියාගෙන හැමිහිට සාකච්ඡා කරමු. right ලියන්නදී අතීතයේදී දරන ලද නිෂ්පාදන පිරිවැයක් අතීතයේදී දරන ලද නිෂ්පාදන පිරිවැයක් වර්තමානයේදී ආපසු ලබාගත නොහැකි නම් එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. right. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එහෙනම් කොහොමද කියන්නේ? අතීතයේ දරන ලද පිරිවැයක් වර්තමානයේ ආපසු ලබාගත නොහැකි නම් එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. ඉස්සර දරපු පිරිවැයක් වර්තමානයේ ආපහු ලබා ගන්න බැරි නම් එවැනි පිරිවැය වලට කියනවා ගිලුණු පිරිවැය. මම විධිමත් උදාහරණයක් කියනවා සාමාන්‍ය තේරෙන්න උදාහරණයක් කියනවා. ලියාගන්න බැරි විතරක් වෙනවා ආයෙ බලන්න පුතේ. අතීතයේදී දරන ලද නිෂ්පාදන පිරිවැයක් වර්තමානයේ ආපසු ලබාගත නොහැකි නම් එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. එවැනි පිරිවැය ගිලුණු පිරිවැය ලෙස හැඳින්වේ. හරිද පුතේ? right. මේ බලන්න පුතේ. මම උදාහරණ කීපයක් ගන්න. අතීත දරපු පිරිවැයක් කොහොමටත් ආපහු ගන්න බෑ. මේ බලන්න උදාහරණ ගන්න.
පුතා O level කළානේ නේද? ඔන්න දැන් හිතන්න මෙන්න මෙහෙම. මේ සැරේ ප්‍රතිඵල ආපු උඹේ නංගි කෙනෙක් මල්ලි කෙනෙක්. හරිද? මේ සැරේ ප්‍රතිඵල ආපු උඹේ නංගි කෙනෙක් මල්ලි කෙනෙක්. මොකද වෙන්නේ? මේ ළමයා ප්‍රතිඵල ආවා. ප්‍රතිඵල ආවට පස්සේ ඔන්න සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ආවා. එයා පුතේ දැන් උසස් පෙළ කරන්න යනවා. නේද උසස් පෙළ කරන්නේ. දැන් මගේ පුතා ගත්තොත් උසස් පෙළ කරනවා. එයා පුතා දැන් ඔන්න ඇඩ්වාන්ස් ලෙවල් කරනවා. now doing. දැන් කරන්නේ මොකක්ද? ඇඩ්වාන්ස් ලෙවල්. ඔයා O level කරන්න හිතන්න මෙන්න. ඔයා දැන් A level කරනවා. ඔයා O level කරන්න වියදම් කරනවා රුපියල් ලක්ෂ 2ක්. රුපියල් ලක්ෂ 2ක් වියදම් කරා ටියුෂන් වලටයි පොත් වලටයි ඔක්කොට. අපි නෑ හිතමු එහෙම. ලක්ෂ 2ක් වියදම්. දැන් ඔයා A level කරමින් ඉන්න. මම අහනවා පුතාගෙන් මේ A level කරමින් ඉන්න ඔබට මේ O level වලට දරපු වියදම පුතේ ආපහු ලබා ගන්න පුළුවන්ද? ආපහු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. අන්න බලන්න පුතේ. A level කරන ශිෂ්‍යයෙකුට O level වලට දරපු වියදම මොන පිරිවැයක්ද? අද අපේ මාතෘකාව ගිලුරු පිරිවැය. A level කරමින් ඉන්න ඔබට right O level වලට දරන පිරිවැය O level වලට දරපු පිරිවැය ඉස්සර දරපු වියදමක් නේ. O level වලට දරපු පිරිවැය පුතේ මොන පිරිවැයක්ද? අතීතයේ දරපු වර්තමානයේ ආපහු ගන්න බැරි පිරිවැය. අපි ඔබට කියනවා මොකද්ද? ගිලුණු පිරිවැය. ගිලුණු පිරිවැය. ඇත්ත නේද? කල්පනා කරන්න පොඩ්ඩක්. සාමාන්‍ය පෙළට වියදම් කරපු සල්ලි ආපහු ගන්න පුළුවන්ද? බෑනේ. අන්න අතීතයේ දරපු වියදමක් වර්තමානයේ ආපහු ගන්න බැරි නම් එවැනි පිරිවැය පුතේ අපි හඳුන්වන නමකින් යටකල පිරිවැය. හඳුන්වන නමකින් මොකක්ද පුතේ? යටකල පිරිවැය. හරිද? right. මම තව උදාහරණයක් ගන්නම්. ඔන්න පුතා කොරෝනා ඉවර වුණාට පස්සේ සිනමා ෆිල්ම් එකක් බලන්න යනවා. පුතා ඔන්න කොරෝනා ඉවර වෙලා රට යථා තත්ත්වයටපත් වෙලා පුතාගේ යාළුවත් එක්ක ෆිල්ම් එකක් බලන්න යනවා. චිත්‍රපටියක් බලන්න යනවා. ෆිල්ම් එකක් බලන්න යනවා. මොන හරි ෆිල්ම් එකක් බලන්න යනවා. දැන් මොකද වෙන්නේ? සිනමා ශාලාවට ඇතුළු වෙලා ඔබ ටිකට් පතක් මිලදී ගන්න. සිනමා ශාලාවට ඇතුළු වෙලා ඔබ ටිකට් පතක් මිලදී ගන්න. රුපියල් 400. දැන් පුතේ මේ ටිකට් පත මිලදී ගත්තට පස්සේ කිසිසේත් ඒ ටිකට් පතට යන වියදම ආපසු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඒ ටිකට් පතට දරපු වියදම පුතේ ආපසු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඔන්න කවුන්ටරයෙන් පුතා රුපියල් 400 දීලා ටිකට් එක ගත්තා. 400 දුන්න ටිකට් එක ගත්තා. ෆිල්ම් හෝල් එක ඇතුළට ගියා දැන්. දැන් පුතේ ඒ සල්ලි ටික ආපහු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ටිකට් එක අරගෙන ගිහින් බල ටික වෙලාවක් ඉඳලා ගිහින් කියනවා ඕහෝ තාම ෆිල්ම් එක පටන් ගත්තේ නැහැ මගේ සල්ලි දෙන්න පුළුවන්ද? දෙයි කනට තෑන් ගාලා කනට දෙයි. එහෙම දෙන්නේ. ඔන්න කියනවා ආහා මේ තාම විනාඩි 5 වෙලේ මට සල්ලි දෙන්නකො ටිකට් එක අරන්. එහෙම දෙන්නේ නැහැ. මැද හරියට ගිහින් කියනවා
තාම ෆයිට් ගියේ නෑ. ගහගන්න ඒවා ටික ආවේ නෑ ෆිල්ම් එකේ. රොමැන්ටික්ස් ආවේ නෑ. හරිද? රයිට්. මට සල්ලි ටික දෙන්න. දෙයිද? දෙයි තෑන් ගාලා කනට දෙයි. දෙන්නේ. අන්න එහෙනම් පුතේ අතීතයේ දරන ලද පිරිවැයක් වර්තමානයේ ආපසු ලබා ගන්න බැරි නම් එවැනි පිරිවැයවලට කියනවා පුතේ නමක් ගිලුණු පිරිවැය. මම දැන් උදාහරණ දෙකක් වුණා. මොකද උදාහරණ දෙක? සිනමා ශාලාවකට ඇතුළු වෙලා ටිකට් පතක් මිලදී ගත්තට පස්සේ ඒකට දරන පිරිවැය ගිලුණු පිරිවැයක්. ඇයි ඒ මුදල ආපසු ගැනීමේ හැකියාවක් නැහැ. ඒ වගේම දැන් A level කරමින් ඉන්න පුතා O level වලට තරපු වියදම කිසිසේත් ආපසු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. හරිද පුතේ? right. තව ලියන්න යටින් ගිලුණු පිරිවැය දැනටමත් දරා ඇති වුවත් ගිලුණු පිරිවැය දැනටමත් දරා ඇති වුවත් ගිලුණු පිරිවැය දැනටමත් දරා ඇති වුවත් රතු බැලතර ගන්න පුතේ දරා ඇති වුවත් දැනටමත් දරා ඇති වුවත් රතු බැලතර ගන්න කෙටිකාලීන තීරණ ගැනීමේදී සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. කෙටිකාලීන තීරණ ගැනීමේදී සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. කෙටිකාලීන තීරණ ගැනීමේදී සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. මම මේ වාක්‍ය පුතේ ආයසරයක් කියන්නම්. ගිලුණු පිරිවැය අයි කියනවා පුතේ. ගිලුණු පිරිවැය දැනටමත් දරා ඇති වුවත් කෙටිකාලීන තීරණ ගැනීමේදී සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. කියනවා මොකක්ද? කෙටිකාලීන තීරණ ගිලුණු පිරිවැය දැනටමත් දරා ඇති වුවත් කෙටිකාලීන තීරණ ගැනීමේදී සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. සැලකිල්ලට නොගන්නා පිරිවැයකි. පිරිවැයකි. හරිද? right. ලියන්න නිෂ්පාදන ආයතනයක කෙටිකාලීන ස්ථාවර පිරිවැය ගිලුණු පිරිවැයක් සේ සැලකේ. කෙටිකාලීන ස්ථාවර පිරිවැය ගිලුණු පිරිවැයක් සේ සැලකේ. ගිලුණු පිරිවැයක් සේ සැලකේ. නිෂ්පාදන ආයතනයක
කෙටිකාලීන ස්ථාවර පිරිවැය ගෙලුණු පිරිවැයක්සේ සැලකේ. ආයරත් පෙරතර ගන්න. සැලකේ. ආයරත් පෙරතර ගන්න. එනම් කෙටිකාලීන තීරණ ගැනීමේ ක්‍රියාවලිය තුල ස්ථාවර පිරිවැය පිළිබඳව එනම් කෙටිකාලීන නිෂ්පාදන ක්‍රියාවලිය පිළිබඳ තීරණ ගැනීමේදී ස්ථාවර පිරිවැය නොසලකා හරි. දැන් මම ඔබ උදාහරණ වලින් පෙන්නනවා. එනම් කෙටිකාලීන නිෂ්පාදන ක්‍රියාවලිය තුල තීරණ ගැනීමේදී ස්ථාවර පිරිවැය නොසලකා හරි. මෙන්න පුතේ උදාහරණ. දැන් උදාහරණ ගනිමින් පැහැදිලි කරමු. පුතේ උදාහරණ ටික අරන් පැහැදිලි කරමු. පුතේ A level කරන I කියන්නේ පුතේ මොකක්ද? කෙටිකාලීන නිෂ්පාදන ක්‍රියාවලිය තුල තීරණ ගැනීමේදී ස්ථාවර පිරිවැය නොසලකා හරි. ඒක ලිව්වේ. කෙටිකාලීන නිෂ්පාදන ක්‍රියාවලිය තුල තීරණ ගැනීමේදී ස්ථාවර පිරිවැය නොසලකා හරි. හරිද? right. මේ බලන්න. M. පුතේ දැන් උදාහරණ අරන් පෙන්නලා දෙන්න. පුතේ මේ A level කරන ශිෂ්‍යයෙකුට O level සඳහා ගිය වියදම ගිලුණු පිරිවැය. ලියමු. උදාහරණ කීපයක් දෙන්න. උදාහරණ 1. උසස් පෙළ අධ්‍යාපනය හදාරන ශිෂ්‍යයෙකුට අධ්‍යාපන කටයුතු හදාරන ශිෂ්‍යයෙකුට සාමාන්‍ය පෙළ සඳහා දරන ලද පිරිවැය උසස් පෙළ හදාරන ශිෂ්‍යයෙකුට සාමාන්‍ය පෙළ සඳහා දරන ලද පිරිවැය ආපසු ලබාගත නොහැකි ගිලුණු පිරිවැය. උසස් පෙළ හදාරන ශිෂ්‍යයෙකුට සාමාන්‍ය පෙළ සඳහා දරන ලද පිරිවැය ආපසු ලබාගත නොහැකි ගිලුණු පිරිවැය. උසස් පෙළ හදාරන ශිෂ්‍යයෙකුට සාමාන්‍ය පෙළ සඳහා දරන ලද වියදම ආපසු ලබාගත නොහැකි ගිලුණු පිරිවැය. හරිද පුතේ? ආපහු ගන්න බැරි ගිලුණු පිරිවැය. ඒ වගේම පුතේ මේ බලන්න හොඳ. දැන් ඔන්න මම උදාහරණ ගන්න. ඔන්න පුතාලගේ නංගි මල්ලි. හෙට ඊයේ පෙරේද ප්‍රතිඵල ආපු පුතාලගේ නංගි මල්ලි කෙනෙක්. හරිද? නංගි මල්ලි කෙනෙක් නෙවෙයි, නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි. හරිද? right.
එයා දැන් O level වලට දරපු පිරිවැය ගිලුණු පිරිවැය. දැන් පුතේ මෙයා යනවා A level වලට. දැන් මෙයා තීරණයක් ගන්න ඕන. මොකද්ද තීරණය? දැන් මෙයාගේ තීරණය මොකක්ද? maths ද science ද tech ද commerce ද art ද ඔය තීරණය ගන්න. ඒ තීරණය ගනිද්දි පුතේ එයා මේ සාමාන්‍ය පෙළට දරපු වියදම පිළිබඳව අවධානය යොමු කරනවද? නැහැ. එයා හිතන්නේ ඇයි ඒක ගැන ඒක ඒ වියදම දරලා ඉවරයි. ඒක ආපසු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. දැන් කල්පනා කරනවද මෙහෙම? දැන් math science art tech කියන්න කරන්නේ. හරිද? ඔය දැන් ලොග් වෙච්ච ළමයා පැතිභාගය පොඩ්ඩයි ලියනෝනේ. පොඩ්ඩයි ලියන පැතිභාගය. දැන් බලන්න දැන් ඊළ ශිෂ්‍යයා ගිහිල්ලා තීරණය කරා මොකද්ද? maths ද science ද art ද tech ද කරන්නේ මොකද්ද කියලා තීරණය කරා. ඒ තීරණය කරද්දි පුතේ මේ O level වලට දරපු වියදම පිළිබඳව අවධානය යොමු කරන්නේ නැහැ. ඇයි හිතන්නේ? ඇයි පුතේ? ඇයි හිතන්නේ නැත්තේ? ඒක දැනටම දරලා ඉවරයි. ඒක දැනටම දරලා ඉවරයි. ගිලිච්ච පිළිවෙල. ඒක ගැන හිතලා වැඩක් තියෙන්නේ නැහැ. අන්න එහෙනම් පුතේ තීරණ ගැනීමේදී ගිලුණු පිරිවැය ගැන අවධානය යොමු කරන්නේ නැහැ. හරිද? right. එතරම් ලියන්න පුතේ. එතරම් ලියන්න. උදාහරණයක් එතරම් ලියන්න. උසස් පෙළට කුමන විෂයක් හදාරනවාද යන්න. උසස් පෙළට කුමන විෂයක් හදාරනවාද යන්න. උසස් පෙළට කුමන විෂයක් හදාරනවාද යන්න. තීරණය කිරීමේදී උසස් පෙළට කුමන විෂයක් හදාරනවාද යන්න තීරණය කිරීමේදී සාමාන්‍ය පෙළට දරන ලද වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. සාමාන්‍ය පෙළට දරන ලද වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. පිළිබඳ අවධානය යොමු නොකරයි. පිළිබඳ අවධානය යොමු නොකරයි. අර බලන්න. උසස් පෙළට කුමන විෂයක් කරනවාද යන්න තීරණය කිරීමේදී සාමාන්‍ය පෙළට දරන ලද වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. දැන් මේ දරුවා මේ විෂයන් කරන්න යන්නේ. මම පුතාටත් කියනවා කවදාවත් පුතේ දන්නව නම් කෙනෙකුට මල්ලි කෙනෙකුට අර විෂය කරන්න මේ විෂය කරන්න කියලා බලපෑම් කරන්න එපා. ඔබ ටෙක් කරාන් සයන්ස් කරාන් එහෙම කියලා එයාට තෝරගන්න දෙන්න. එයාට තෝරගන්න දෙන්න. පුතා නෙවෙයි පාඩම් කරන්නේ. තමන් කැමති ආස දෙයක් එයාට තෝරගන්න දෙන නිදහසේ. ඔයාගේ නංගි වුණත් ඔයාගේ මල්ලි වුණත් බලපෑම් කරන්න එපා. අර කරාම් මේක කරාම් ඔබ ඒක කරාම් උපදෙස් දෙන්න යන්න එපා. එයාට ස්වාධීනව පුතේ තෝරගන්න දෙන්න. ස්වාධීනව තෝරගන්න දෙන්න. පැහැදිලිද? එතකොට දක්ෂතාව මත තමන් කැමති දේ තෝරගන්න. හැබැයි එතකොට බලන්න. එයා maths ද science ද tech ද art ද commerce ද කියලා තීරණය කරද්දී හරිද? තීරණය කරද්දී එයා අවධානය යොමු කරන්නේ නැහැ සාමාන්‍ය පෙළට ගිය විදිහම. එයා හිතනවද සාමාන්‍ය පෙළට ගිය විදිහම ගැන මෙහෙම කනේ අත ගහගෙන කල්පනා කරනවා අයියෝ මං ලක්ෂ දෙක සාමාන්‍ය පෙළට වියදම් අදාළ නැහැ. ඒක දැනටම දරලා ඉවරයි. මොන පිරිවැයද? ගිලුණු පිරිවැය.
එහෙනම් පුතේ ගිලුණු පිරිවැය යටකල පිරිවැය නිදන්ගත පිරිවැය වචනේ අර්ථයෙන්ම ගිලිලා නිදන්ගත වෙලා යට වෙලා ඒවා වර්තමාන තීරණ ගැනීමේ ක්‍රියාවලියට අදාළ කරගන්නේ නැහැ. යා දෙවෙනි හුලක් කරලා දෙවෙනි උදාහරණය උදාහරණ දෙක. සිනමා ශාලාවකට ඇතුළු වී සිනමා ශාලාවකට ඇතුළු වී සිනමා ශාලාවකට ඇතුළු වී ටිකට් පතක් මිලදීගත් පසු සිනමා ශාලාවකට ඇතුළු වී ටිකට් පතක් මිලදීගත් පසු සිනමා ශාලාවකට ඇතුළු වී ටිකට් පතක් මිලදීගත් පසු ටිකට් පතට දරන ලද වියදම ටිකට් පතක් මිලදීගත් පසු ටිකට් පතට දරන ලද වියදම ගිලුණු පිරිවැයකි. ටිකට් පතට දරන ලද වියදම ගිලුණු පිරිවැයකි. ටිකට් පතට දරන ලද වියදම ගිලුණු පිරිවැයකි. ආපහු ගන්න බැහැ. සිනමා ශාලාවකට ඇතුළු වී ටිකට් පතක් මිලදීගත් පසු ටිකට් පතට දරන ලද වියදම ගිලුණු පිරිවැයකි. ආපහු ගන්න බැහැ. ගාතර වස් කිසිම හේතුවක් නිසා මුදල වලට පත් වෙන්නේ. ඒ වගේම බලන්න දැන් ඔන්න මෙන්න මෙයා. අපි તો මෙන්න මෙයා ටිකට් චිත්‍රපටිය බැලුවා. මාතර ගිහිල්ලා SK සිනමා ශාලාවේ යාළුවත් එක්ක චිත්‍රපටිය බැලුවා. දැන් චිත්‍රපටිය බලලා එළියට ඇවිල්ලා තීරණයක් ගන්නවා. දැන් ෆිල්ම් එක බලලා එළියට ආවා තීරණයක් ගන්න. දැන් මොනවද ගන්න තීරණ? බීච් එකට යනවා. shopping කරන්න යනවා. ගෙදර යනවා. පැනලා යනවා. ඔන්න ඔය වර්තමාන තීරණ ටික ගන්න. මොනවද තීරණ? දැන් චිත්‍රපටිය බැලුවනේ. හරිද? දැන් සිනමා ශාලාවෙන් එළියට ඇවිල්ලා SK සිනමා ශාලාවෙන් එළියට ඇවිල්ලා දැන් තීරණයක් ගන්න ඕන මෙයා. මොකක්ද තීරණ? බීච් එකට යනවද? නැත්නම් අර පරේදූපතේ යනවද? shopping කරන්න බඩු මොනවා හරි ගන්න යනවද? ගෙදර යනවද? පැනලා යනවද? තීරණයක් ගන්න. ඒ තීරණය ගනිද්දි පුතේ මෙන්න මේ 400ට ගිය වියදම ටිකට් එකට ගිය වියදම ගැන හිතන්නේ නැහැ. තේරුණා නේද? හිතනවද කනේ අත ගහගෙන අයියෝ අපි චිත්‍රපටියක් බැලුවානේ ඒකට රුපියල් 400ක් ගියානේ. අදාළ නැහැ. ඇයි අදාළ නැත්තේ? ඒක දරලා ඉවරයි. ඒක ආපහු ලබා ගන්නත් බෑ. ඒක දරලා ඉවරයි. හරිද? රයිට්. ලියන්න දෙයක්. එතරම් ලියන්න. චිත්‍රපටිය අවසන් වී කුමක් කරනවාද යන්න චිත්‍රපටිය අවසන් වී කුමක් කරනවාද යන්න තීරණය කිරීමේදී චිත්‍රපටිය අවසන් වී කුමක් කරනවාද යන්න තීරණය කිරීමේදී චිත්‍රපටිය අවසන් වී කුමක් කරනවාද යන්න තීරණය කිරීමේදී ටිකට් පතට ගිය වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි.
ටිකට් පතට ගිය වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. ටිකට් පතට ගිය වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. ටිකට් පතට ගිය වියදම පිළිබඳ අවධානය යොමු නොකරයි. හරිද පුතේ? රයිට්. වර්තමාන තීරණ ගැනීමට ඒක අදාළ කරගන්නේ නැහැ. ඔන්න පුතේ සියලු පිරිවැය සංකල්ප කතා කරලා ඉවරයි. පිරිවැය සියලු සංකල්ප කතා කරලා ඉවරයි. පුතේ මම දැන් පුතාට කියනවා මෙහෙම. දැන් රිවිෂන් එකක් පොඩ්ඩක් කරන්න හදන්න. මම පුතාට ගිය මාසේ දුන්නනේ ටියුට් එකක්. ඒ ටියුට් එකේ පිරිවැය රිවිෂන් ටියුට් එක. ඒ පුතේ ඔබේ අක්කට අයියට හදපු රිවිෂන් ටියුට් එක. ඒ ටියුට් එකේ අක්කට අයියට සාකච්ඡා කරලා වීඩියෝ ටික පිළිවෙලට තියෙනවා. ඒකේ ප්ලේලිස්ට් එක පුතාට එවනවා. දැන් මම එක එක වීඩියෝ එක දාන්න ගියාම කරදරයි පුතේ. මම වීඩියෝ එක දැවෙන්නේ ඒකයි. ප්ලේලිස්ට් එක දැවම YouTube එකට ගියා. තියෙනවනේ වීඩියෝ ප්ලේලිස්ට් කියලා තියෙනවනේ. ප්ලේලිස්ට් ගියාම නිෂ්පාදන පිරිවැය රිවිෂන් කියලා තියෙනවා. ඒක ක්ලික් කරාම ඔක්කොම පිරිවැය වීඩියෝ ටික එක පෙළට වැටෙනවා. එක පෙළට බලලා ටියුට් එක පුරවන්න ඕන. එක පෙළට බලලා ටියුට් එක පුරවන්න ඕන. මතක තියාගන්න හොඳට අනිවාර්යෙන් වැඩ කළා තියෙන්න ඕන. මොකද්ද වැඩේ? හරිද? ටියුට් එක අරගෙන ටියුට් එක ගත්තා ප්ලේලිස්ට් එකේ වල මම අර එක එක වීඩියෝ දාවේ නෑ කරදර. ඒතර එකින් එක බලන්න ප්ලේලිස්ට් එක දාවා බැලුවා පිළිගන්න. මතක තියාගන්න ඕන ලබන මාස 15 ඒ කියන්නේ මේ හෙටින් ආරම්භ වෙන මාස 15 වෙනිදා පුංචි ඉස්කෝල පටන් ගන්න. ඊළඟ මාසෙ මුල් සතිය වෙද්දී පන්ති පටන් ගැනීමේ අවස්ථාව උදා වෙනවා. හරිද? පන්ති වලට ගන්නේ පුතේ වැඩ කරපු විදිහ. පිරිවැය රිවිෂන් ටියුට් එක බලලා තමයි පන්තියට ගන්න. හරිද? ෆිල් වෙලා තියෙන්න ඕන. ඒතර වැඩ කරන්නේ නැති එක ආව දෙන්නේ තෑන් ගාලා කනට ගාලා පයින් ගාලා එනවන්නේ. දැන් හොඳට මතක තියාගන්න ඕන. අනිවාර්යෙන් ටියුට් එක ෆිල් වෙලා තියෙනවා. හරිද? රයිට්. අද මම ඒකේ වීඩියෝ ටික තරුත් බලන්න. ඔබට මනෝ chance එකක් වදින්නේ. කොහෙවත් ගුරුවරයෙක්ගේ පන්තියක නොලැබෙන chance එක මොකද්ද? තියරි එක කරපු ගමන් රිවිෂන් පොඩ්ඩක් ඉගෙන ගන්න පුළුවන්. පුතා රිවිෂන් එකක් කරනවා ඒක වෙනම කතාවක්. ඒතර පුතා ඩබල් රිවිෂන්. හරිද? රයිට්. ඩබල් රිවිෂන් එකක් වදින්න. හරිද? රයිට්. මම පුතාට එක පොරොන්දුවක් දෙනවා. මෙන්න මේ පොරොන්දුව මොකක්ද? පුතේ මම කරන්නේ පන්ති දෙකයි. මොරෝකයි අකුරැස්සයි විතරයි. මට ඕන තරම් කාලය තියෙනවා. හරිද? මේ උගන්වපු පාඩම් පුතේ නැවත කියලා දෙන්න. නැත්නම් රිවිෂන් එකේදී තියරියක් කරන්න. වැඩිපුර කාලේ දාන්න මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් හදනවා. පන්ති පටන් ගත්ත ගමන් වැඩසටහනක් හදනවා පුතේ. මේ කරපු දේවල් පුතාලට ඔන්ලයින් එපා වෙලා තිත්ත වෙලා තියෙන්නේ. මටත් උගන්වන්න එපා වෙලා තියෙන්නේ. හැබැයි අපි කරගෙන ආවා. මේ උගන්වපු දේවල් ටික ටික හරි කරන්න බලනවා. හරිද? ඔය ගෲප් එකට ඇඩ් වෙච්ච නැති ළමයා දැන් එවන්න ඕන මැසේජ් එකක්. මෙච්චර කල් මොකද කරේ? ගෲප් එකට ඇඩ් වෙලා නැහැ තාම. රයිට්. හොඳයි. දැන් පුතේ මම පුංචි අතුරු කතාවකට යන්නේ. පිරිවැය සංකල්ප ටික ඉවරයි. දැන් අපි කතා කරනවා අයබාර සංකල්ප ගැන පුංචි අදහසක් ගන්න. අයබාර සංකල්ප ගැන පුංචි අදහසක් ගන්න. දැන් මම මේ නම්බර එක යන්න. අයබාර සංකල්ප ගැන පුංචි අදහසක් ගන්න යයි. පිරිවැය සංකල්ප කතා කරන්නේ අයබාර සංකල්ප, ආදායම් සංකල්ප. මාතෘකාව ලියන්න පුතේ. අයබාර සංකල්ප. revenue concept. revenue
concept. Revenue concepts. අසල අයබාර සංකල්ප revenue concept. මාතෘකාවයි. හරිද? right. පුතේ දැන් හෙට උදේ පටන් ගන්න ඕනේ අලුත් කොටස වෙළඳපොළ තත්ත්ව. ඒ වෙළඳපොළ තත්ත්ව ඉගෙන ගන්න නම් පුතේ මෙන්න මේක අවශ්‍යයි. මටතොල වෙළඳපොළ තත්ත්වයන් අතර මේව කරන්නේ. අයබාර සංකල්ප තුනක් තියෙනවා පුතේ. මොකද්ද පළවෙනි එක? මුළු අයබාරය. අපි කියන total revenue TR. දෙක සාමාන්‍ය අයබාරය. average revenue AR. ආන්තික අයබාරය. marginal revenue MR. ඔන්න ඔය තුන අපි ඉගෙනගෙන තියෙනවා. මොකද මේ පිරිවැය වගේමයි සාමාන්‍ය පිරිවැය, මුළු පිරිවැය, සාමාන්‍ය පිරිවැය, ආන්තික පිරිවැය. වගේ පුතේ දැන් අයබාර සංකල්ප තුනක් ඊට සමාන්තරව යනවා. මොකද පුතේ? මුළු අයබාරය, සාමාන්‍ය අයබාරය, ආන්තික අයබාරය. හරිද පුතේ? right. ලියන්න යටින් නිෂ්පාදන ආයතනයකට අදාළ අයබාර සංකල්ප තුනක් වේ. අයබාර සංකල්ප තුනක් වේ. නිෂ්පාදන ආයතනයකට අදාළ අයබාර සංකල්ප තුනක් වේ. අයබාර සංකල්ප තුනක් වේ. අයබාර සංකල්ප තුනක් වේ. හොඳයි. දරුවෙක් ඉල්ලීමක් කළේ තියෙන පන්තිය දවල් වෙන්න පටන් ගන්න කියලා. 6:00ට බෑ කියලා. කම්මැලියෙක් මට මේ විදිහට. මේ උදේ 6:00 11:00 කරාම පුතාට දවල් කාලේ වෙන දෙයක් කරන්න පුළුවන් නේ. මම ඒ ගැන හිතලා තියෙනවා. පුතාට පුළුවන් ක්‍රිකට් ගහන්න යන්න, පුතාට පුළුවන් යාළුවෙක් ඒ මොකුත් බෑ දැන් නේද? ආයේ හෙටින් බස් සංචරණ සීමා ඉවරයි. පුතාට ප්‍රයෝජනවත් වැඩකට දාන්න පුළුවන්. හරිද? ඔව්. 11යි කාල වේදී නවත්තනවා. හොඳ විනාඩි 15ක් තමයි. උදේ නැගිටින්න අමාරුයි. යකෝ 6:00 කියන්නේ උදයක් ඈ. හරි ඉපට දාගන්න පුතේ. 6:00 කියන්නේ උදේ නෙවෙයි පුතේ. හොඳටම දාලා වෙලා. අයියෝ මෙහෙම ළමයි කම්මැලි දරුවෝ ටිකක් ඉන්නේ.
හරි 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 ඇති මෙසේජ් දාන්න බෑ ඇති මෙසේජ් ඇති හරි ලස්සන එක දෙක තුන දාගන්න හොඳයි හරි දැන් පුතේ අපි මේ සංකල්ප තුන කතා කරමු ලියන්න පුතේ අනුමාතෘකාව මුළු අය භාරය අනුමාතෘකාව ලියන්න මුළු අය භාරය අනුමාතෘකාව ලියන්න මුළු අය භාරය මුළු අය භාරය අනුමාතෘකාව ලියන්න මුළු අය භාරය අනුමාතෘකාව ලියන්න පුතේ ලියන්න මුළු අය භාරය total revenue TR total revenue TR මුළු අය භාරය මෙතනින් පස්සේ පාඩම ලේසි පුතේ හොඳේ මෙතනින් පස්සේ පාඩම ලේසි මුළු අය භාරය total revenue මුළු අය භාරය total revenue යා පුතේ මුළු අය භාරය කියන්නේ මේක total revenue පුතේ යම් කිසි භාණ්ඩ ප්‍රමාණයක් අලෙවි කිරීමෙන් උපයා ගන්නා මුළු ආදායමට කියනවා මුළු අය භාරය මොකක්ද පුතේ මුළු අය භාරය කියන්නේ කිසියම් භාණ්ඩ ප්‍රමාණයක් අලෙවි කිරීමෙන් ලබා ගන්නා මුළු ආදායම මුළු අය භාරය ලෙස හැඳින්වේ. වාක්‍යයක් ලියන්න මුළු අය භාරය යනු මුළු අය භාරය යනු මුළු අය භාරය